තියෙන්නේ මේ අත්ති කොටස කපා ඉවත් කිරීම. මොකටද තියෙන්නේ? ලොකු නූලේ වැහැරේ. මවත් වීඩියෝ කරා. ලොකු දුවේ ඇවිල්ලා ආවා ආවේ. ඒ සුදු. මේ සුදු. ඔබේ කවුද? ලොකු දූ. මට ඊයේ මතක් වුණා අනේ ලොකු දුවේ අය අනේ බුදු මට මතක් වුණා නින්දෙන් ලොකු දුව අනේ මේ වගේ මේක මතක් වුණා මට නිදියාන ලොකු දුවද අනේ ලොකු දුව එනවා දැන් අවුරුද්දක් වුණේ නැහැ ඒ කිව්වා. බුදු පුතේ ඔය කරාම මගේ සම්පැටි ආවා ඒ බුදු පොදා. ඔව් මගේ වෙලේ. අය පුතා කේතුනේ. නෑ. මේ ගාන හොඳයි නේද? පුතා මගේ ආවා ඒ බුදු අම්මා. අනේ මං ආවා. මම මගේ පුතා. මං සම්පැටියා. ආවා. සම්පැටියා වගේ. අනේ මං ආවනේ ආච්චි බලන්න ආවා. ඔව් ඔය ආවේ බලන්න. මතක් වුණා පුතේ. පුතේ දීදී අතරේ. අනේ මං ඉතින් එනවා යනවා හැමතිස්සෙම හොඳද? ආච්චි බලන්න එනවා හැමතිස්සෙම. හොඳේ? පුතේ දීදී ආවේ. මතක් වුණා මේක. ටික වෙලා බලගෙන කවුද කියලා. ඔව්. බුදු පහන කිව්ව මගේ පුතාට. නෑ හැමදාම එහෙමනේ ඉතින්. හැමදාම පහන තියන්නේ ඔව්. ආච්චිගේ බත් කන්න ආවා. කියන්නේ නැතුව හිටියා නේ. සද්ද නැතුව ආවේ. උදේ මතක් වුණා. අර සුදු ඒ දන්නෙත් නෑ. ඔව්. සුදු නොමෙන් එනවයි. දැන් ඕන දැනෙනවා එහෙම නේ. ඔව් මට හිතුණා සුදු ඒ දන්නෙත් නෑ අද නිකන් කියන්න නැතුව වෙන්නේ. මේක මතක් වුණා.